සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ 230න් බොහොම ලස්සන රටා නිර්මාණය වෙන මේ පරිපතේ නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් තව පුංචි අනාවැකියක් කියනවා. ඕගොල්ලෝ මේ පරිපතය ගැන හොඳටම දන්නවා. මම ඒක ගැන ඉදිරියට කතා කරන්නම්. ඉතින් මේ පරිපතේ නිර්මාණය කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ලස්සන බල්බලක් නිර්මාණය කරන්න. එහෙම නැත්නම් කැරකෙන කූඩුවකට, එහෙම නැත්නම් වෙසක් එකට, පොසොන් එකට ලස්සන නිර්මාණයක් කරගැනීමේ හැකියාව ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බැලුවාම අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් එහෙමනම් මගේ YouTube channel එක subscribe කරන්න, එහා පැත්තේ bell icon එක click කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මම මීට දිනකට ඉහතදී ලස්සන වීඩියෝ එකක් දැම්මා කොහොමද ලස්සන බුදුරස්මාලාවක් නිර්මාණය කරගන්න. එතකොට ඒකේ පරිපතය නිර්මාණය කරා ඕගොල්ලන්ට මතක ඇති. මෙන්න මේ පරිපතය උපයෝගී කරගෙන තමයි 230න් වැඩ කරන මේ 5 watt bulb මම මේ විදියට රටා මවන්නේ. ඉතින් මේ සියලුම කම්පෝනන්ට් ගැන මම මේ වීඩියෝ එකේදී කතා කරා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මෙන්න මේ උඩ යන link එක click කරලා ඕගොල්ලන්ට පුළුවන් දැම්ම ගිහින් මේ වීඩියෝ එක බලලා ඉන්න. එතකොට තවත් ඕගොල්ලන්ට අවබෝධය වැඩි වෙනවා. කොහොම නමුත් මම මේ පරිපතය නිර්මාණය කරන එක පිළිබඳව මේ වීඩියෝ එක තුලිනුත් කතා කරනවා. අපිට මේ සඳහා අලුතින් ඇතුළත් වෙන්නේ මෙන්න මේ රිලේ මොඩියුල් එක. රිලේ එකක් කියලා කියන්නේ මොකද්ද? රිලේ එකක් කියලා කියන්නේ ස්විච් එකක්. ස්විච් එකක් කිව්වහම ඔයගොල්ලන්ට මේ ඩයග්‍රෑම් එකෙන් උනත් පේනවා 230 එක පැත්තකින් අපිට ගෘහස්ත විදුලිය on off කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ විශේෂත්වය තමයි අපි මේ ස්විච් අතින් off කරන්න ඕනේ නැහැ. අපිට පුළුවන් මේ රිලේ මොඩියුල් එකේ අනිත් පැත්තෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් data එකක්. එහෙම නැත්නම් මයික්‍රෝ කන්ට්‍රෝල් එකක් කරා සිග්නල් එකක් කරා අපිට පුළුවන් මේ රිලේ එක on off කරන්න. ඉතින් මම මේ නිර්මාණය සඳහා පාවිච්චි කරන්නේ මෙන්න මේ 8 රිලේ මොඩියුල් එක. ඉතින් මේකේ 2 channel 4 channel 8 channel වශයෙන්ම තියෙනවා. මේ වගේ එකක් ඔයගොල්ලන්ට ගත්තාම අපේ වැඩේ ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. එහෙනම් මම දැන් ඔයගොල්ලන්ට ඩයග්‍රෑම් එක අඳින හැටි පෙන්නන්නම් මම මේ වීඩියෝ එකකිනුත්. ඉතින් මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම කම්පෝනන්ට්ස් ටික තැන් තැන් වල මේ විදියට තියලා මම දැන් ඔයගොල්ලන්ට මේකේ පාත් ටික ඇඳලා පෙන්නන්නම්. ඉතින් එතකොට ඔයගොල්ලන්ට මේක ඇත්තටම තේරුම් ගැනීමේ හැකියාව දෙනවා. මෙන්න මේ විදිහට මම ඩයෝඩ් එක හරහා 12 වෝල්ට් ලබා දෙනවා 78.5 කියන රෙගුලේටර් එකට. මොකද මේ 78.5 රෙගුලේටර් එක හරහා තමයි අපි IC එකට විදුලිය ලබා දෙන්නේ. මේ IC එක සාමාන්‍යයෙන් කන්ට්‍රෝල් කරන්නේ 3 වෝල්ට් 5 වෝල්ට් වලින්. ඉතින් ඒ නිසා 12 වෝල්ට් දුන්නොත් මේක පිච්චෙන නිසා තමයි අපි මෙන්න මේ විදිහට 78.5 ඔස්සේ කැපැසිටර් එක හරහා කැපැසිටර් එකේ වෝල්ටේජ් ගබඩා කරලා අවශ්‍ය ප්‍රමාණයට කිසිම ඩ්‍රොප් වීමකින් තොරව IC එකට අවශ්‍ය වෝල්ටේජ් එක ලබා ගැනීමට හැකියාවක් තියෙන. ඉතින් ඒ නිසා තමයි අපි කැපැසිටර් එක යොදන්නේ. ඊළඟට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් 1815 ට්‍රාන්සිස්ටර් වල එමීටර් පින් එක මම සියලුම පින් එකට කනෙක්ට් කරලා එකට සම්බන්ධ කරලා ඒ සියලුම පින් මම සම්බන්ධ කරනවා අපේ ග්‍රවුන්ඩ් ලයින් එකට. මොකද අපි ග්‍රවුන්ඩ් එක තමයි එහෙම නැත්නම් රින ලයින් එක තමයි අපි මේ ට්‍රාන්සිස්ටර් එකට ලබා දෙන්නේ. ඊළඟට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම රෙසිස්ටර් එක හරහා 10 ගේ රෙසිස්ටර් එක හරහා තමයි ඊළඟට අපේ ට්‍රාන්සිස්ටර් එකේ බේස් පින් එකට ලබා දෙන්නේ. මොකද බේස් එකට තමයි අපේ සිග්නල් එක අපි ලබා දෙන්නේ. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ IC එකේ පිළිවෙලට මේ මම පාසන පිළිවෙලටම හදාගන්න. එතකොට 1 2 3 4 පටන් ගන්න මෙන්න මේ 5 වෝල්ට් වලට එහා පැත්තේ පින් එකේ ඉඳලා තමයි පටන් ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලෝ ට්‍රාන්සිස්ටර් වලට IC එකකින් එන data signal බේස් පින් එකට ට්‍රාන්සිස්ටර් එකේ ලබා දෙන්න. ඊළඟට ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ කලෙක්ටර් පින් එක කෙලින්ම අපේ රිලේ මොඩියුල් එකේ ඕගොල්ලන්ට පේනවා 1 2 3 4 5 6 7 8 කියලා වෙනම පින් තියෙනවා. අන්නේ පින් වලට ලබා දෙන්න ඕන. ඊට කලින් මේ රිලේ මොඩියුල් එකේ වෙනම VCC ground කියලා පින් දෙකක් තියෙනවා. ඒ දෙකට ඕගොල්ලොන්ට සප්ලයි දෙන්න වෙන රිලේ එකට. ඒකත් අපිට මේ පරිපතයෙන්ම ගන්න පුළුවන් ග්‍රවුන්ඩ් එකට ග්‍රවුන්ඩ් එකත් ඒ වගේම VCC එකට මෙන්න මේ 78.5 කියන රෙගුලේටර් එකේ 5 වෝල්ට් අවුට් කරන පැත්තට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ඔයගොල්ලන්ට කියනවා මේක අපි මේ රිලේ මොඩියුල් එක මේකට සම්බන්ධ කරාම මේ 78.5 රත් වීමක් සිද්ධ වෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් තවත් අලුත් 78.5කට වෙනම සප්ලයි දීලා මේ රිලේ මොඩියුල් එකට සම්බන්ධ කරන්න. ඊළඟට අපේ ට්‍රාන්සිස්ටර් වල data එහෙම නැත්නම් සිග්නල් පින් ටික ඔබට අවශ්‍ය කරන අපි රිලේ පහක් ගන්න. ඒ පහට ඔන්න ඔය විදිහට පාස් ගන්න තමයි තියෙන්නේ. නිවැරදි විදිහට හයි කරගන්න තියෙන්නේ. ඉතින් එච්චරයි ඔයගොල්ලන්ට විශේෂයෙන්ම මේ ඩයග්‍රෑම් එකේ රිලේ එක පැත්තේ එහෙම නැත්නම් DC පැත්තේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔච්චරයි. දැන් අපි බලමු මේකේ 230 පැත්ත කොහොමද අපි හයි කරගන්නේ කියන එක. ඔන්න අපේ රිලේ මොඩියුල් එකේ මම 230 පැත්තේ ඔයගොල්ලන්ට පේනවා එක රිලේ එක ඇන තුනක් වගේ සිදුරු තුනක් තියෙනවා. එතකොට ඒ හැම රිලේ එකම මැද අපි මෙන්න මේ විදිහට එකට වයර් සම්බන්ධ කරලා වයර් දාලා සියලුම දේවල් එකට සම්බන්ධ කරනවා. මොකද ඒක තමයි අපි පේස් එකට ලබා දෙන්නේ. මොකද අපි පේස් එක තමයි
මේ කඩලා තියෙන ස්විච් හරහා. ඊළඟට දැන් අපේ රිලේ එකට අපි ඩිරෙක්ට් පේස් දුන්නාම අපි ඔන් ඔෆ් වීමේදී අපි අනිත් පැත්තේ ඇනින් තමයි එහෙම නැත්නම් අනිත් පැත්තේ ඒ පින් එකෙන් තමයි අපි අවුට්පුට් පහ ගන්නෙ. ඒ අවුට්පුට් පහ මෙන්න මේ විදිහට අපි එළියට අරගෙන ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ බල්බ් වලට සම්බන්ධ කරන්න. ඉතින් මම හිතනවා පැහැදිලි ඇති කියලා. මැද පින් ටික ඔක්කොම එකතු කරලා අපි පේස් එකට සම්බන්ධ කරනවා. ඊළඟට ඒ පේස් ලයින් ටික මේ පැත්තෙන් අපි කඩලා වෙනම පහක් අපි එළියට ගන්නවා. ඊළඟට මෙන්න මේ විදිහට බල්බ් වලක් ඕගොල්ලෝ හදාගත්තොත් ඕගොල්ලෝ හිතන්න අපි නිල් පාටින් දෙකයි කහ පාටින් දෙකයි එහෙම තියෙනවා නම් මේ හැම බල්බ් එකකම නියුට්‍රල් ලයින් එක එහෙම නැත්නම් නිල් පාට ලයින් එක ඔක්කොම පොදුවේ එකට සම්බන්ධ කරලා කපල් කරලා අපි ඒක වෙනම ප්ලග් පොයින්ට් එකේ අපි නියුට්‍රල් ලයින් එකට තමයි අපි ඒක දෙන්නේ. ඒක පොදුයි. මේ බල්බ් වල ඔක්කොටම එකම වයර් එකයි යන්නේ. ඊළඟට ඔන්න දැන් තමයි අපිට මේ වැඩේ කරන්න වෙන්නේ. ඊළඟට අපි කහපාට රතුපාට බල්බ් එක දෙනවා නම් රතුපාට බල්බ් දෙකක් දෙනවා නම් ඒ රතුපාට බල්බ් දෙකම එකම වයර් එකකින් සම්බන්ධ කරලා ඒක තමයි අපේ රිලේ එකේ පළවෙනි එකට නම් පළවෙනි එක දෙවෙනි එකට නම් දෙවෙනි එක ඒ විදිහට ඕගොල්ලෝ පිළිවෙලට දෙන්න ඕන. දැන් ඕගොල්ලෝ බලාගන්න පුළුවන් ඔන්න දම් පාට එකත් මම බල්බ් දෙකම මේ විදිහට උඩට අරගෙන ඒකත් මම එකම වයර් එකෙන් මෙන්න මේ විදිහට සම්බන්ධ කරලා මෙන්න මේ විදිහට පල්ලෙහාට දානවා. සාමාන්‍යයෙන් එක රිලේ එකට බල්බ් තුනක් වගේ දාන්න කිසිම ගැටලුවක් නැහැ. ඊට වඩා දැම්මොත් මම හිතනවා අනිවාර්යයෙන්ම රිලේ එකේ යම් ගැටලු දෝෂ මතුවේ කියලා. ඒ නිසා තුනක් වගේ දාන්න කිසිම ගැටලුවක් නැහැ. මම මෙන්න මේ විදිහට අනිත් ඒවත් මේ විදිහට සම්බන්ධ කරලා ඒවත් මම අර රිලේ එකටම සම්පූර්ණයෙන්ම පාස් ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි රිලේ එකේ 230 පැත්ත අපි සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම කියනවා 230ත් එක්ක තමයි අපි මේ වැඩ කරන්නේ. ඒ නිසා පළවෙනිම කාරණේ තමයි මගේ වීඩියෝ බලන පුංචි නාංගිල මල්ලිලා ගොඩක් පරිස්සම් වෙලා ටිකක් වැඩිහිටි කෙනෙක් ළඟ ඉඳගෙන තමයි මේ නිර්මාණ අනිවාර්යයෙන්ම කරන්න ඕන. ඒගොල්ලොන්ගේ ඇස්මානේ ඉඳගෙන. මොකද අනතුරක් සිද්ධ වෙන්න පුළුවන්කම තියෙන නිසා. ඒ නිසා හොඳ සිහි කල්පනාවෙන් ඕගොල්ලෝ මේ නිර්මාණ කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට කහපාට ලයින් එකක් සම්බන්ධ කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ 230 පැත්ත අපි ඩයග්‍රෑම් එක සම්පූර්ණයෙන්ම සම්බන්ධ කරගන්නේ. ඊළඟට දැන් මම ඕගොල්ලන්ට මේකේ පෙන්වන්නම් අපි විදුලිය ලබා දෙන්න ඕන මෙන්න මේ රතු පාට ලයින් එකට ඩිරෙක්ට් 230 තමයි අපි අපේ ප්ලග් පොයින්ට් එකේ නියුට්‍රල් පේස් කියලා ඕගොල්ලෝ දැකලා ඇති. එතකොට නියුට්‍රල් එකට නිල් පාට එකත් ලයිව් එකට මෙන්න මේ රිලේ එක තමයි සම්බන්ධ කරන්න ඕන. ඔන්න දැන් මම ඕගොල්ලන්ට කිව්ව විදිහට මෙන්න මේ පින් දෙකක් තියෙන දෙපැත්තේ. එතකොට මේ මැද පින් එක මෙන්න මේ පින් එකට තමයි අපි හැම රිලේ එකම අපේ රිලේ අටම අපි පාවිච්චි කරන්නේ නැහැ. පහක රිලේ එකක් නැති නිසා තමයි මම අටේ රිලේ එකක් අරන් තියෙන්නේ. එතකොට මේ මම යට පැත්තෙන් මේ මැද පින් එක හැම එකේම එකට සම්බන්ධ කරලා තමයි එකට පාසලා තමයි තියෙන්නේ. එතකොට මම ඒකේ මට දැන් තියෙන්නේ පළවෙනි රිලේ එකේ මැද එකට තමයි වයර් එක සම්බන්ධ කරන්න ඕන. මම බල්බ් එකෙන් එන මෙන්න මේ අපි කැඩෙන එහෙම නැත්නම් පේස් ලයින් එක කැඩෙන ස්විච් වෙන්න ඕන එකේ මෙන්න මේ එහා කොනේ රිලේ එකේ ඇනේ උඩට උස්සලා මම මෙන්න මේ විදිහට වයර් ටික දාගන්නවා. ඊළඟට මම කිව්ව ඔයගොල්ලන්ට මතකයි නිල් පාට ලයින් ටික ඔක්කොම හැම බල්බ් එකකටම යනවා කියලා. ඒ කියන්නේ නියුට්‍රල් එක හැම බල්බ් එකකටම මේ ඔයගොල්ලන්ට පේනවා නිල් පාට ලයින් එක පොදුවේ තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. අනිත් බල්බ් එක එහෙම නැත්නම් මේ බල්බ් පහේම පේස් ලයින් එක එකෙන් එක මෙන්න මේ රිලේ පහට තමයි මෙන්න මේ විදිහට ඇනේ දාලා ඕගොල්ලොන්ට ඇනේ දා ගන්න පුළුවන්. නැත්නම් වයර් පාස් ගන්න පුළුවන්. ඕගොල්ලොන්ට කැමති විදිහට කරගන්න පුළුවන්. ඊළඟට ඕගොල්ලොන්ට මේකේ පොදුවේ රිලේ පහේම පේස් ලයින් එක කපල් කරගන්නත් ඕගොල්ලොන්ට මේ ඇන වලින්ම සම්බන්ධ කරගන්න පුළුවන්. මම මගේ පහසුව සඳහා මම මේකේ යටපැත්තෙන් සාමාන්‍යයෙන් ටිකක් මහත කම්බි දාලා මම ෂෝට් නොවෙන්න මම පාස්ගෙන තියෙනවා. එතකොට මට ලේසි නිසා මේ වීඩියෝ එකට ඉතින් ඕගොල්ලෝ කැමති විදිහට නිර්මාණය කරගන්න කිසිම ගැටලුවක් නැහැ. ඊළඟට මේ අනිත් වයර් ටිකත් ওই විදිහටම ඔය ආකාරයටම ඕගොල්ලන්ට සම්බන්ධ කරගන්න තියෙන කිසිම ගැටලුවක් නැහැ. දැන් මම මෙන්න මේ තමයි මේ මම ඕගොල්ලන්ට කිව්වා මැද පින් එකට මම මෙන්න මේ විදිහට ප්ලග් පොයින්ට් එකට අපි සම්බන්ධ කරන වයර් දෙක මෙන්න මේ විදිහට මම සම්බන්ධ කරගන්නවා. අපේ නියුට්‍රල් ලයින් එක නිකන් ඩිරෙක්ට් මෙන්න මේ විදිහට අපි පිටින් මෙන්න මෙහෙම සම්බන්ධ කරගන්නවා. අපේ ප්ලග් එකට යන එක කෙලින්ම අපි අතෙන්ට බෝඩ් එකට දෙනවා. ඊළඟට නියුට්‍රල් එක පොදුවේ කෙලින්ම අපි බල්බ් වලටම සම්බන්ධ කරනවා. ඊළඟට දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වයර් දෙක තමයි අපි සම්බන්ධ කරන්නේ 230 ප්ලග් පොයින්ට් එකට. ඊළඟට වෙනම ඕගොල්ලන්ට සර්කිට් එක සම්බන්ධ කරන්න ඕන වෙනම 12 වෝල්ට් දෙන්න ඕන චාර්ජරයක් හරහා. එතකොට දෙක වැඩ කරන්නේ 230 වැඩ කරන්නේ මේ වයර් එක සම්බන්ධ කරාම ඊළඟට අපේ පරිපතේ වැඩ කරන්නේ කෙලින්ම 12 වෝල්ට් චාර්ජර් එකක් එහෙම නැත්නම් පවර් සප්ලයි එකක් හරහා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ පරිපතේ නිර්මාණය කරගන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ තියෙන්නේ
ඒ විදිහට හදලා නිම කරපු මගේ පරිපතය. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා මම මගේ පරිපතය වෙනම හදලා සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම රිලේ මොඩියුල් එක වෙනම තියෙනවා. එතකොට මේ රිලේ මොඩියුල් එකේ පොඩි LED බල්බ් ඉන්ඩිකේට් කරන ඕගොල්ලන්ට පේනවා. ඒකිනුත් ඕගොල්ලන්ට මේකේ රටාව හොඳට බලා ගන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට පේනවා කිසිම ගැටලුවක් නැහැ. මගේ අවුට්පුට් පහක්. එහෙම නැත්නම් ඕගොල්ලෝ දැකපු අර වීඩියෝ එකේ තියෙන බුදුරස්මාලාවේ තියෙන සිස්ටම් ටිකම තමයි මේ යන්නේ. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම දැනුත් කියන ඕගොල්ලන්ට මේ පුංචි පරිපතේ නිර්මාණය කරගන්න හැටි ඕගොල්ලන්ට මේකේ පැහැදිලි කිරීමක ගැටලුවක් දෝෂයක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක බලලා බොහොම පැහැදිලිව මේ නිර්මාණය කරගන්න, මේ පරිපතේ නිර්මාණය කරගන්න. ඒ විතරක් නෙවෙයි ඒකට අවශ්‍ය කරන සියලුම කම්පෝනන්ට් මම ඒකේ වෙන වෙනම පැහැදිලි කරනවා. ඉතින් මෙන්න මේ විදිහට අපේ පරිපතේ අපි වැඩ අවසන් කරනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් ලස්සන බොක්ස් එකක් නිර්මාණය කරලා මේ පරිපතේ ඒ තුල එකලස් කරලා ලස්සන බල්බ් එකක් නිර්මාණය කරන්න. සාමාන්‍යයෙන් ගොඩක් දුර මේ බල්බ් එකක් මේකේ නිර්මාණය කරන්න හිතන් ඉන්නවා නම් එක රිලේ එකට එක බල්බ් එක ගානේ වගේ පාවිච්චි කරන්න. ළඟ වගේ සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා නම් එක රිලේ එකට බල්බ් 3 ගානේ කිසිම ගැටලුවක් නැහැ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ රිලේ මොඩියුල් එක ගැන කතා කරොත් මේක ආඩිනෝ නිර්මාණ සඳහා පාවිච්චි කරන රිලේ මොඩියුල් එකක්. ඉතින් එහෙම කිසිම ගැටලුවක් නැහැ. විශේෂයෙන්ම මේ වගේ නිර්මාණ සඳහා ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් මේ රිලේ එකේ VCC line, ඒ වගේම ground line, data signal line වෙනම ඕගොල්ලන්ට පෙන්නලා තිනවා. ඉතින් ලේසියෙන් පොඩි ළමයෙකුටත් මේකට සප්ලයි දෙන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මගේ කලින් ලස්සන බුදුරස්මාලාවක් නිර්මාණය කරමු කියන මෙන්න මේ ඉහළ යන link එකට ගිහින් බලන්න. ඒකට ගියාම ඕගොල්ලන්ට මේ පුංචි පරිපතේ නිර්මාණය කරගන්න හැටි කිසිම ගැටලුවක් නැතුව බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේ පරිපතේ උපයෝගී කරගෙන ලස්සන නිර්මාණ කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ කරන නිර්මාණ මගේ WhatsApp අංකය හරහා මටත් එවන්න. ඒ විතරක් නෙවෙයි මගේ channel එක නරඹන යාළුවෝ හැමෝටම බලන්න මම මේ වීඩියෝ පළ කරන්නම්. ඉතින් ගිහින් එන්නම් අදට ඕගොල්ලෝ සුළු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.